Artinya putih atau sana balanda dan dah sampurna gudak kela YouTube live ke dah tim pada prasnya kawa. Ini satu mah dah akan berdua yang hari. Apa lama itu tak atau sana dah alutin mah makin digenakan lama kau rarin non. Alutin mah alut mah lama. Jalu anggil link kambil apa? Atat barakin non eh. Mari. Mau pengen apa tuh mah hundar? Mau ehen apa tuh hundar? Mau pengen apa tuh hundar? Mau ehen apa tuh hundar? Yes. Right. Onna, ada api samantara shreni sambandha tawat alut kota sekete andai hadan. Hari. Bude, ahala tiyana wada samantara shreni ekka samahara kawasta wala samagami samikarna set peno wakil. Ahala tiyana wadiyo. Samantara shreni ekka samagami samikarna set peno wakil ahala tiyana wada. Dekala tiyana wada ahala tiyana. Ema set peno wakil. Hari. Ape official group solo nanti kaurum hari lamae kinna wanang onna deng admin na ape admin dai walat official group link kekak sarasavi satkar official hari group hata gana kitra mewe nukoda tiyano wa ek kemati ek kawat nanti lamae admin ara kahapata logo eke tina sarasavi satkar official groups right subgroup lina lamae tat kemati na hatulat kena pula koma subgroup tat link kiana wa hari කොහොමත් link කරන මොකද අපේ ළමෙක්මයි official group එකේ ඉන්න ළමෙක්මයි ඒක admin කරන ඒ ළමයි ඔක්කොම අරව ටික දානවා ඒ ඇස්සේ ඔය account banned වෙන ප්‍රශ්නේ වෙලා මොන හරි බයක් තියෙනවා නම් official එකටත් add වෙලා ඉන්න එතකොට හොඳයි හරි ඔන්න හරියටම ළමයි 1000 pack වෙලා ඉන්නේ YouTube එකේ මේ වෙද්දි ළමයි කීයක් විතර ඉන්නවද කියලා බලන්න පුතාලා මොකද මම YouTube එක close කරනවා මගේ පොඩ්ඩක් stuck වෙන්න බලනවා ඒක නිසා YouTube එකේ ළමයි කීයක් විතර ඉන්නවද බලන්න මේ වෙනකොට දැනට ආ ළමයි 150කට වඩා YouTube එකේ ඉන්නවා right okay Arya api wede start kerum. Ada hari atal part ekak ken amuthui. Arya mokada ada hadana eka gana hadana samahara kalada board ekama yai. Arya mam me dawasin dawase ek ek avurudu wala vibhaga ahala thiyena rata adhyapala e rata walata anuwa oyalawa vibhaga prashneta soodanam karana eka thamai karanne. Arya ame balan. Ona prashneyak dena uthara hagan. Sarasavi satkara official group link tika awane. Arya okay. Mana pala wani prasne ya? Mage board dekat desa balan. Metan patan mama ubata. Samantara shreni saha samagami samikarana mix karala ugannandai hadanne. Metan patan oba samantara shreni igena gan. Ba samantara shreni igena gan. Ba samantara shreni. Hari. Den oya oya kiyapu kathawa ape aluth paramparave ayita wedi ekiwe mokadda kiyana ge wedi oluwata yanna nathuwa athi ne. Kamana. Eke ekkena sir wallurek sir walluralu hari e balan hari ada dawase palaweni gana ona chuti maatrukawak wage da gattat kamak naha samaantara shreni sambandha gatalu visandima tava duratat samaantara shreni sambandha gatalu visandima tava duratat samaantara shreni sambandha gatalu visandima tava duratat Samantara shreni sambandha gatalu visandima tava durata. Samantara shreni sambandha gatalu visandima tava durata. Hari. Ema liyala maatrukawa dala board ekak diya bala ganna. Hari. Obata labena palaweni prashna. Mama liyanne oyalai liyanne mokada mama ekka maath liyannada. Samantara shreni eka patthikama liyan samantara shreni eka samantara shreni eka dahawana padaya enne nude yanawa ekak inona ne putta dahawana padaya Dahawan apa deh? Kira kira T dahaya, T dahaya. Eh, ini bangke kende nude ya ni? Board deh kata deh, malah lihat aja nambah itu. Dahawan apa deh ya? Ata pahaki. Dahawan apa deh? Ata pahwe kira dah, mune? Dahawan apa deh? Ata pahwe? Kiki kira kau, we. Halo suna padaya
අනුවවේ පාලස්වන පදය කියන ටී පහල අනුවවේ ශ්‍රේණී පළමු පදය පළමු පදයත් පොදු අන්තරයත් සොයන්න අන්න වැඩි ඔන්න පළවෙනි ගාන රයිට් සමාන්තර ශ්‍රේණියක 10 වන පදය ඒ කියන්නේ T 10 65 වේ 15 වන පදය ඒ කියන්නේ T 15 90 වේ ශ්‍රේණියේ පළමු පදයත් පොදු අන්තරයත් සොයන්න හරි ඉංග්‍රීසි වලි ඉන ඇරිතමැටික් ප්‍රොග්‍රෙසර් ඉන ඇරිතමැටික් ප්‍රොග්‍රෙසර් 10th term equal 10th term is 65 and 15th term is 90 okay find the first term and common difference of this arithmetic progression right find the first term and common difference of this arithmetic progressions english medium ළමයි තියෙන නිසා චුට්ටක් english වලින් කිව්වේ ඈ වැඩි හිතන්න එපා හරි සිංහලෙන් ඒ සර් කෙන් ගණන් ඉගෙන ගන්න ඉංග්‍රීසිත් පුළුවන් වෙන්න ඕන හරි ඉංග්‍රීසි කියන උඹලගේ ආසම විෂයනේ නේ මම දන්නව ඒක නෑ ඒක මං කිව්වා ඉංග්‍රීසි මීඩියම් ළමයි සමහරක් අය දන්නේ නැහැ පොදු අන්තරය කියන්නේ මොකද්ද common difference පළමු පදේ first term ඒවනම් දන්නවනේ right okay මේක සිංහලෙන් යන්නේ ඉංග්‍රීසි මීඩියම් ළමයි තමයි ඉක්මනට උදේ වරුවේ පටන් ගන්නවා එකක් පුතේ අදරෑ 9ට තියෙනවා ඉංග්‍රීසි මීඩියම් අප අදරෑයකට එන්න එපා ඒක රෙකෝඩ් එක දෙන්න මොකද එහෙම පිළිවෙලක් නැතුව අරකට හරියන්නේ නැහැ අදරෑය කරලා හෙට රෑයකේ ලින්ක් එක දෙන්න ඔයාලට එන්න එක ළමයි කරන මේ ග්‍රේඩ් කීයද ග්‍රේඩ් 10 and ග්‍රේඩ් 11 both දෙකම මේ බලා ගන්න ඔන්න වැඩේ අපි දන්නවා පුතේ සූත්‍රයක් අපේ අහිංසක සූත්‍රයක් තියෙනවා tn සමානයි a ධන n ඍණ එක වතාවක් e කියලා මේක තමයි අපි දන්න සූත්‍රය බලා ගන්න මේ සූත්‍රයෙන් තමයි අපි සියලු වැඩ කිට දාන්නේ හරි දැන් අපිට දත්ත දෙකක් දෙනවා. දහවන පදය 65යිලු. ඒකේ තේරුම පුතේ මේ ගාන හදන්න අවශ්‍ය වෙන අඩුමු කුඩුම ටික සූත්‍රය ඕනි. ඒ වගේම අපිට දීලා තියෙනවා T 10 65 කියලා. ඒව ටික ලස්සන තෝරලා බේරලා ලියා ගන්න. හරි. දැන් අපි සම්බෝලේ අඹරන්න කලින් පොල් ටික ගාගත්තා. හරි. මිරිස් දාගත්තා. හරි ඊළඟට T 15 15 වන පදය කීයක් කියලා දීලා තියෙන්නේ 15 වෙනි පදය 90යි 15 වන පදය 90යි හරි ඔන්න පුතේ සම්බෝලේ හදන්න අවශ්‍ය කරන අඩුම කුඩුම ටික හරි පොල් එලි ගහගත්තා පොල් ගාගත්තා නේ නැහැ සෝරි පොල් ගාගත්තා මිරිස් ගත්තා තුන පහ ගත්තා හරි ඒව ඔක්කොම ගත්තා සම්බෝලේ අඹරනකොට ඒවත් දානවනේ හරි ඔව ටික ගත්තා දැන් හරි දැන් සම්බෝලේ අඹරන්නයි හදන්නේ දැන් මොකද කරන්න හදන්නේ අපිට හොයන්න තියෙනවා දෙකක් පළමු පදයත් පොදු අන්තරයත් මේ පළවෙනි ගාන හරියට බලාගෙන ඉන්න හරි පළමු පදේ කියන්නේ පුතේ A පොදු අන්තරය කියන්නේ D එහෙනම් අපි මේකේ A ව සහ D ව තමයි හොයන්න ඕන පළවෙනි පදේ කියන්නේ A පොදු අන්තරය කියන්නේ D කලින් වීඩියෝස් බලපල්ලා ඔක්කොම ටික ලින්ක් ටික ලස්සනට දාලා තියෙනවා බලන්න රයිට් ඔන්න දැන් ගාන හදන්න යන්නේ අපි ඉස්සර වෙලාම මෙන්න මේ T 10 සමානයි 65 කියන එකට එන්ටර් වෙනවා බලාගෙන ඉන්න මෙයාට මම දානවා TN සමානයි නැත්නම් T 10ට මම දානවා T 10 සමානයි A ධන N වෙනුවට 10 දාලා ලියන්නේ මෙන්න මෙයාට මම මේක ලියන්නේ T 10 සමානයි A ධන N ඍණ එක වතාවක් D ඒක දන්නෙත් නෑ. ඒ මොකද්ද සෑරේ කරේ? මෙලොම ඔගලත් තේරුන්නේ නෑනේ. මොකද්ද ඒ කරේ? රයිට්. පුතේ අපි ඊළඟට කරන්නේ මෙන්න මේ සූත්‍රයේ හරි මෙන්න මේ සූත්‍රයට T 10 සහ T 15 කියන මෙන්න මේ අපේ දත්ත දෙක මේ දත්ත දෙක ආදේශ කරමු. ඉස්සර වෙලාම මේ දත්තය ආදේශ කරා. උත්තර බලන් ඉන්න. මේ දත්තය ආදේශ කරා. TN කියන කෙනාට මම ලිව්වා T 10 ලිව්වා සමානයි A දන්නවද පළවෙනි පදය නැත ඒක තමයි හොයන්න ඕන ධන ගත්තා
right n ඍණ එක නෙමෙයි පුතේ මෙතන 10 ඍණ එක දාන්න. මොකද n වෙනුවට 10යි. n වෙනුවට 10යි. චුට්ටක් බලන් ඉන්නකොට තේරේ තාම මෙලෝ මගුලක් තේරෙන්නේ නැහැ. චුට්ටක් ඉවසගෙන ඉන්න. right. ඊළඟට t 10 වෙනුවට මම ආදේශ කරනවා 65. t 10 කියන්නේ 65යි. 65 සමානයි. ඒ ධන 10n එකක් අඩු වෙනකොට 9යි. 9යි d කියලා එනවා. මෙන්න මෙයාට ආදේශ කරාට පස්සේ අඩේ සර් මොකක්ද ඒ කොරේ මේ සූත්‍රයට මූව ආදේශ කරා හොඳට බලන් ඉන්න මේ සූත්‍රයටම මූව ආදේශ කරන හැටි එතකොට මේක ආවේ කොහොමද කියලා තේරෙයි බලන් ඉන්න ඊළඟ තරුව right දැන් මෙයාට අරය ආදේශ කරනවා t 15 සමානයි 19යි 15 වෙනි පදේ 10 sorry 19 නෙමෙයි 90යි t 15 සමානයි 90යි 15 වෙනි පදේ 90යි බලන්න ආදේශ කරනවා t 15 t n වෙනුවට 15 එකන මේක n වෙනුවට 15 දාලා මැච් එක ගහන්න තියෙන්නේ right t 15 සමානයි a දන්න දැන් n කියන්නේ 15යි 15 ඍණ එක වතාවක් d හරි ඒකත් සුළු කරන්න තව චුට්ටක් t 15 වෙනුවට මම දානවා t 15 කියන්නේ 90යි එහෙනම් t 15 වෙනුවට මං ගණන්ලා අතාරිනවා 90 කලින් ඉගෙන ගත්තේ වට වඩා චුට්ටක් වෙනස් සුතේ අමාරු යද ඉඳන් හොද්ද සිහියෙන් බලන් ඉන්න. ඒ ධන 15න් එකක් අඩු වෙනකොට 14යි 14යි d කියලා එනවා. ඔන්න වැඩේ. right. මෙන්න මේ දෙක කරගන්න බැරි වුණොත් එහෙම ගාන වරදිනවා. මෙන්න එක සමීකරණයක්. මෙන්න තව සමීකරණයක්. මේ දෙක සමගාමී සමීකරණ ජෝඩුවක්. අපි තව චුට්ටෙන් ඕක විසඳනවායි කරන්නේ. අර තව චුට්ටෙන් ඕක විසඳනවා right කරපු වැඩේ හරියට බලා ගන්න 10 වෙනි පදය 65යි එහෙනම් මං දත්තේ ලියාගත්තා t 10 65යි මෙන්න දෙනවා 15 වෙනි පදේ 90යි එහෙනම් මල් ලිනවා t 15 90යි අපිට තියෙන එකම එක සූත්‍රයයි tn සමානයි a දන්න n එක වතාවක් d මේ සූත්‍රයට මූව ආදේශ කරන්න tn වෙනුවට t 10 ඒව දන්නෙත් නෑ dව දන්නෙත් නෑ t 10 කියන තැනම n කියන්නේ 10යි කියලා ලියවිලා තියෙනවා එහෙනම් n එක වෙනුවට 10 ඍණ එක දාන්න තලා ආදේශ කරා t 10 කියන්නේ 65යි බඩු 65යි සමානයි a ධන 10න් එකක් අඩු වෙනකොට 9යි 9යි d ඔන්න පළවෙනි සමීකරණය ඊළඟට මෙයාටම මෙයාව ආදේශ කරා එයා කොහොමද ආදේශ කරන්නේ t n තියෙනවා පුතා ඒක t 15 කරන්න t 15 කරපු ගමන් n 15ක් බවට පත් වෙනවා එතනින් එහාට මෙතන n 15 දාන්න t 15 සමානයි a ධන 15 ඍණ එක වතාවක් d d දන්නෙත් නැහැ a දන්නෙත් නැහැ හරි ඊට පස්සේ දැන් මේක සුළු කරපු හැටක් කාටවත් ප්‍රශ්නයක් නැහැ නේ t 10 65 මම කියලා දුන්නා මේකත් එහෙමයි t 15 90 මේ තියෙන්නේ බඩු t 15 90 සමානයි ඒව දන්නවද නැත එහෙනම් ඒ ඒ විදිහටම තියන්න දන්න 15 වෙන එකක් අඩු වෙනකොට ඔබ දන්නවද ඔව් 14 d ලියන්න ඒතර 14යි d right okay දැන් මෙන්න මේ දෙන්නව විසඳන්නයි තියෙන්නේ. ඒ හැම දෙයකටම කලින් මේ දෙන්නව ගොඩනගාගෙන ඉන්න මේ දෙන්නව ගොඩනගා ගත්තට පස්සේ අපි විසඳන්න යන්නේ. right. දැන් ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ පුතේ ඔතන මගෙන් ඉගෙන ගත්ත ළමයි නෙමෙයිනේ බහුතරයක් ඉන්නේ. පිටින් ආපු අපේ අලුත් ළමයි ඉන්නවනේ. ඔය ළමයි සමගාමී සමීකරණ කොහොම ඉගෙනගෙන තියෙනවද දන්නේ නැහැ. මොකද දැන් මෙතනින් යාට අපි සමගාමී සමීකරණයක් විතර පුතේ මේක විසඳන්න ඕනේ. මම පුළුවන් තරම් තේරෙන්න කියලා දෙන්නම් ඔතේ. මේ නැවතවතාව පැහැදිලි කරන්නද මොකද මේ ගාන පැහැදිලි කරගත්තා නම් ඉතුරු ගණන් ටික ගේමක් නෑ යකුනේ මේක මේ ගාන පැහැදිලි කරගත්තා නම් ඉතුරු ගණන් ටික අප්සෙට් ගන්න නෑ හරි මේක තාමත් ඔළුවට ගිය නැති ළමයි ඉන්නවනම් මම කියලා දෙනවා ඒ කියලා දෙන අතරේ අනිත් ළමයි මොකද කරන්නේ ගාන හදාගෙන යන්න මේ දෙක විසඳන්න දන්න ළමයි විසඳගෙන යන්න අනිත් ළමයි නැවත බලා ගන්න පුතේ අපි යනවා ආයෙ ගාන සමාන්තර ශ්‍රේණියක 10 වන පදයේ t 10 65යි 15 වන පදයේ කියන t 15 90යි හරි 90යි ශ්‍රේණියේ පළමු පදයට පොදු අම්පරයක් සොයන්න. ඒ කියන්නේ හොයපල්ලා A හොයපල්ලා D. අඩුවතර මේ පුතේ මෙන්න මේ සූත්‍රේවත් හැට දැකලා නැති ළමයිට අමාරු වෙයි. මම පුන පුනා කියනවා ගෲප් වල කලින් වීඩියෝස් බලලා වරෙලා. රෙකෝඩින් දානවා දිගට හරහට. හරි. ඒක බලලා එන්න ඕන. මේ අද 8 වෙනි දවසේ දින 7ක් කය බැගින් ක්ලාස් තියෙනවා. බලලා එන්න. ඒවසා D හොයන්න ඕන. දැන් බලන්න. උතර බලා ගන්න මෙන්න මේක දිහා.
EN සමානයි A දන එන්රින් එක වතාවක් D එකේ මෙයාවයි දෙන්න වෙන වෙනම ආදේශ කරලා ගන්නවා සමගාමී සමීකරණ ජෝඩුවක් TN වෙනුවට T 10 දානවා 65 A දැම්මා 10 රින් එක ඇයි 10 රින් එක දාන්නේ T 10 සඳහා නේ පුතේ 10 වෙනි පදේ සඳහා මේ වැඩේ කරන්නේ ඔන්න කරලා එකක් ගන්නවා මෙයාව දාලා තව එකක් ගන්න දැන් විසඳන්න හදන්න හරි ඔතන බලා ගන්න එකක් කරාට පස්සේ දෙවෙනි එක ඉඳලා කරන්න පුළුවන් පළවෙනි එක බලා ගන්න දැන් මට බෝඩ් එකේ ඉඩමදි මම මේ සෙට් එක මකන්න යන්නේ මේ සෙට් එකම නෝට් කරලා ඉවර කරගන්න මේ සෙට් එකම නෝට් කරලා ඉවර කරගන්න මකන්න හදන්න ඉක්මනට බණ්ඩෝ අගුවා රයිට් මේ ටික විතරයි මකනවා රයිට් අපිට ආපු සමගාමී සමීකරණ ජෝඩුව T, sorry. 65 සමානයි A දන 14යි D. ඊළඟ එක 90 සමානයි sorry A දන 9යි D නේ A දන 9යි D. 90 සමානයි A දන 14යි D. මේ දෙක නේද බං අපිට ආවේ? අර මකපු එකේ තිබ සමගාමී සමීකරණ ජෝඩුව මේක නේද? හරිනේ? මේ දෙකනේ රයිට් ඕකේ පුතා විසඳන්න යන්නේ අපි දන්නවා මේවා විසඳනකොට කොහොමද විසඳන්නේ කියලා විසඳද්දී කොහොමද විසඳන්නේ කියලා අපි දන්නවා රයිට් පුතේ දෙවන සමීකරණයෙන් පළවෙනි සමීකරණය අඩු කරන්න හැම ළමයෙක්ම බලා ගන්න දෙවන සමීකරණයෙන් පළවෙනි සමීකරණය අඩු කරන්න මේ සමාන්තර ශ්‍රේණි නෙවෙයි සමගාමී සමීකරණ විසඳීම හරි බලා ගන්න අඩු කරන හැටි ඉස්සර වෙලාවම පළවෙනි සමීකරණයෙන් දෙවන සමීකරණය අඩු වෙනකොට sorry දෙවන සමීකරණය පළවෙනි සමීකරණය අඩු කරනකොට බලන්න ඇයි ඒ සෑර් දෙවන සමීකරණයෙන් පළවෙනි සමීකරණය අඩු කරේ ඉතින් සෑර්ට තිබන්නේ පළවෙනි සමීකරණයෙන් දෙවන සමීකරණය අඩු කරන්න උදේ දෙවන සමීකරණය 90 පළවෙනි සමීකරණය 65 90ෙන් 65ක් අඩු කරනක ලේසි නේ පුතේ 65ෙන් 90ක් අඩු කරනවට වඩා ඒක නිසා මම දෙවන සමීකරණයෙන් තමයි පළවෙනි සමීකරණය අඩු කරන්නේ උතර බලන් ඉන්න සමීකරණ දෙකේම වම් පැති දෙක අඩු කරන්න 90ෙන් 65ක් බලාගෙන ඉන්න 90ෙන් 65ක් right දකුණු පැති එකපාර අඩු කරමු පුතේ දකුණු පැති අඩු වෙනකොට AA කැපිලා යනවා මේක අර චූටි ගණන් වාගේ ආතල් ගන්න ඕනේ නැහැ සමගාමී සමීකරණ වාගේ දිගට හදන්න ඕනේ නැහැ දකුණු පැති දෙක අඩු වෙනකොට පුතේ A දන 4ක් D ගෙන් A දන 9ක් D අඩු වෙනවා AA අඩු වෙනකොට A කැපිලා යනවා 14ක් D ගෙන් 9ක් D අඩු වෙනකොට උත්තරේ මොකද වෙන්නේ මොකයි ඩී වෙනවද කියපල්ලා 14යි ඩී ගෙන් 9යි ඩී අඩු වෙද්දි මොකද වෙන්නේ 5යි ඩී වෙනවා බලන්න නැවත වතාවක් 90 අඩු කිරීම 65 right 90 අඩු කිරීම 65 දකුණු පැත්ත එකපාරම ලිව 5යි ඩී කියලා right එහෙම නැත්නම් 14යි ඩී අඩු කිරීම 9යි ඩී කියලා ලියමු ඇයි එතකොට මේ සෑර් ඒ ලිව්වේ නැත්තේ ඒ කැපිලා යනවා බං ඕවා ලිව්ව බොරුවට සංකීර්ණ වෙනවා මේ දෙක අඩු වෙද්දි AA කැපෙනවා 14යි ඩී ගෙන් 9ක් ඩී අඩු වෙනවා 90ෙන් 65ක් අඩු වෙද්දි උත්තරේ කියද 90ෙන් 65ක් අඩු වෙද්දි උත්තරේ කියද 25යි 25යි right 14යි D ගෙන් 9යි D අඩු වෙද්දි උත්තරේ කියද කියද 5යි D දෙපැත්තම 5ෙන් බෙදලා D ට උත්තරයක් ගමු ඒ පැත්තත් 5ෙන් බෙදුවා මේ පැත්තත් 5ෙන් බෙදුවා 5 5 කැපුවා 25 5ට බෙදද්දී උත්තරේ 5යි එහෙනම් D සමානයි 5යි අන්න අපි D ව හොයාගත්තා අපි D හොයාගත්තා සන්තෝසයි දැන් ඒව හොයමු පුතේ අපි ඒව හොයන්නේ හොයාගත්ත D ගේ අගය D හි අගය D හි අගය ආදේශ කරනවා එකට හෝ දෙකට ඕනේ අලගෙඩියකට ආදේශ කරන්න මම එකට ආදේශ කරන්න එකට ආදේශය පුතේ අද නම් ක්ලාස් එකෙන් ලියු වෙන්න එපා අද ලියුනොත් අබ සරණයි ඈ හරි දී හි අගේ එකට ආදේශය මොකද මේ ටයිප් විභාග ගණන් ගොඩ අහලා තියෙනවා රයිට් පුතේ එකට කියන්නේ පළවෙනි සමීකරණයට පළවෙනි සමීකරණය 65 සමානයි A දන 9යි D ලියා ගන්න වෙලාව දෙනවා කරගන්න දන්නේ නැති උඹ බලා ගන්න හරි 65 සමානයි ඒව නේ හොයන්නේ ඒව දන්නේ නැහැ පුතේ D 5යි නම් 9යි D කීයද 9 වරක් 5 කීයද
නමවරක් පහ D 5යි නමවරක් පහ කීයද 45 එකපාර දානවා 45 45 ධන 45 වමට අරන් එන්න එතකොට මොකද වෙන්නේ ඍණ 45 වෙනවා 65 ඍණ 45 වෙනවා සමානයි A 65 න් 45 කඩුවෙදී උත්තරේ කීයද 20යි A සමානයි 20යි කියලා උත්තරේ එනවා ඔන්න පුතේ හරි පියවර ගානක් හදලා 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 මම A සහ D ව හෙව්වා ඒවසා ඩී වෙහෙව්වා සර් හදලා ඉවරයි එල හරි එහෙනම් මම මේක මකන්නේ මේක මෙහෙමම තියලා අලුත් ගාන දෙනවා පුතේ බෝඩ් එකේ දෙවනි ගාන රයිට් දෙවනි ගාන දෙනවා බෝඩ් එකේ තනියෙන් කරන් try කරන්න මෙන්න මේ වාගේම අය හරි අපි මේක අද practice කරන්න පුතේ දෙක තුනක් හදලා practice කරද්දි නැතිං එතකන් උනන්දුවෙන් අහගෙන ඉන්න දෙක තුනක් practice කරද්දි නැතිං ගැටලුවක් වෙනව නම් වෙන්නේ චුට්ටක් අමාරු බවක් දැනනව නම් දැනෙන්නේ සමාන්තර ශ්‍රේණි කලින් වීඩියෝස් හතරටම හිටපු නැති ළමෙක් විතරයි. නමුත් ඒ ළමයට තේරුම් ගන්න පුළුවන් ඉවසීමෙන් හිටියොත්. හරි. සමාන්තර ශ්‍රේණි එක අලුත් එකක් දෙන්නේ. 12 වන පදය. ඒ කියන්නේ T 12 සමානයි. T 12 61යි. 16 වෙනි පදය. එකෙන T 16 ඔයාලට කලින් ගානම edit කරන්න බෑ හරි කලින් ගානම edit කරන්න බෑ 73යි 73යි right let's start ශ්‍රේණියේ පළවෙනි පදයට පොදු අම්පරයක් සොයන්න වැඩේ පටන් ගන්න පළවෙනි පදයට පොදු අම්පරයක් සොයන්න මං කරන්නද කොහොමද දන්නවද චුට්ටක් මේ ගණන් හදන්න වෙලා යනවා සමහරක් කාලාට පුතේ ලකුණු 10 ප්‍රශ්නෙන් භාගයක්ම සමහරක් අවුරුදු වල මෙන්න මේ ටයිප් පහලා තියෙනවා 10 න් 5ක්ම කෙලින්ම ඒක නිසා මේකේ චුට්ටක් දිගයි වෙලා යනවා හරි එන දෙවනි එක සමාන්තර ශ්‍රේණි එක 12 වෙනි පදය 61 ද 16 වෙනි පදය 73 ද වේ ශ්‍රේණියේ පළවෙනි පදයට පොදු අම්පරයක් සොයන්න ශ්‍රේණියේ පළවෙනි පදයට පොදු අම්පරයක් සොයන්න මම මේක මකනවා. දැන් මට මකන්න අවසරයි නේද? දැන් මකන්න අවසරයි නේද? Right. මම ඔයාලට පෙන්වන සාක්ෂි ගෙඩි පිටින් මෙහෙම ගණන් සාමාන්‍ය පෙළ විභාගයට අහලා තියෙනවා. ඉතින් අද ලී වුණොත් ඔබ මාර පිස්සේ. අද අනිවාර්යෙන් ආන් ඉන්න ඕන. Right. මම උදව් කරනවා. අපේ සූත්‍රයත් ලියලා දෙන්නම්. සූත්‍රය මොකද්ද? අපි දන්නවා අපේ සූත්‍රය. Tn සමානයි A ධන n ඍණ එක වතාවක් d. ඒත් එක්කම අපිට අවශ්‍ය කරන අඩුම කුඩුම මොනවද අපිට ඕනේ කරන අඩුම කුඩුම තියෙන්නේ? T 12 T 12 61යි. ඒත් එක්කම T 16 කීයද? T 16ත් අපිට දීලා තියෙනවා. T 16 කීයද? 73යි. Right. ඔන්න ඔය ටික අපි ආදේශ කරන්න යන්න. බලාගෙන ඉන්න. මේ ටික ආදේශ කරනවා. Right. පළවෙනි තරු ලකුණ දැම්මා. සූත්‍රයේ පුතේ Tn සමානයි A ධන n ඍණ එක වතාවක් D. දැන් Tn වෙනුවට T 12 දාලා මෙන්න මෙයාව දාන්න හදන්න. Tn වෙනුවට මෙයා දාලා එකක් ගන්නවා, මෙයා දාලා තව එකක් ගන්නවා. ඉස්සලා මෙයා දාලා ගමු. T 12 සමානයි A දන්නෙත් නෑ, D දන්නෙත් නෑ. හැබැයි n ඍණ එක වෙනුවට මම දානවා 12 ඍණ එකයි කියලා. මොකද T 12 සම්බන්ධ වැඩක්. බලාගෙන ඉන්නෝ. ප්‍රශ්නේ ලියනක පැත්තකින් තියන්නෝ. ලියලම ඉන්නවනම් T 12 කියන්නේ කීයද? 61යි. එහෙනම් T 12 වෙනුවට මම ලියනවා පුතාලා 61 සමානයි A ධන 12 න් එකක් අඩු වෙනකොට 11යි T මෙන්න පුතා පළවෙනි සමීකරණය. මෙන්න අපේ පළමු සමීකරණය. අපි ගමු අපේ දෙවන සමීකරණය මොක දාලාද T 16 දාලා සටස් පටස් ගාලා ගන්න right T 16 සමානයි A දන්නෙත් නෑ D දන්නෙත් නෑ හැබැයි n ඍණ එක වෙනුවට 16 ඍණ එක ලියනවා n ඍණ එක වෙනුවට 16 ඍණ එක ලියනවා එතකොට T 16 වෙනුවට මං ගන්නවා 73 T 16 වෙනුවට 73 ගේනවා
උදේ නැවත වතාවක් co-host link දායි අපේ free class group වල නැති ළමයිට add වෙන්න පුළුවන් official group වල නැති අයට right 73යි ඒ දන 16න් එකක් අඩු වෙනකොට පුතා උත්තරේ කීයද 15යි ජී වෙන මේ දෙක ගොඩනගා ගත්තගෙන් පස්සේ එතනින් එහා ගේමක් නැත එතනින් එහා ඇති සමාන්තර ශ්‍රේණි අලගෙඩියක් නැත එතනින් එහාට තියෙන්නේ simultaneous equations ඒ කියන්නේ මොනවද සමගාමී සමීකරණ right මේ දෙක විසඳමු අපි මේ දෙක විසඳන්න යන්නේ එහා පැත්තේ right try කරමුනේ try කරමු වැඩේ පටන් ගන්න විසඳන්න අන්න ළමයි උත්තර දානවා එළ ළමයි උත්තර දානවා මම 40 ඉවර ළමයි මේ වෙද්දී අතුස්සන්න මේ වෙනකොට 40 ඉවර ළමයි ඉන්නවා අතුස්සන්න නියමයි එළ 100 ගණන් පන්නලා ඉන්නවා 200 ගණන් පන්නලා ඉන්නවා ඔමේ අවස්ථාවේ 300 ගණන් පනිනවා 300 ගණන් පන්නා නෑ තව චුට්ටයි ආද 300 ගණන් පන්නා 311යි 312යි 320 ගණන් යනවා රයිට් එල ජය වේවා 346යි 346 යවරයි 340 350 360 බුසු බුසු ගාලා යනවා අමාරු එල ජය වේවා රයිට් පුතා මේ දෙක විසඳමු මේ දෙක විසඳමු right මේ දෙක විසඳමු මන් දෙක ළඟ ළඟ ලියා ගන්නම් පැහැදිලි එතකොට 61 සමානයි a ධන 11 d a ධන 11 d මේක 1 හරි 73 සමානයි a ධන 15 d ඔක 2 හරි දැන් මේ දෙක අඩු කරන්න මේ දෙක අඩු කරන්න අඩු කරද්දී 73න් 61ක් අඩු කරන්න 73න් 61ක් දෙකෙන් එකම අඩු කරන්නේ අය ලව් කර කර අර සමගාමී වාගේ දඟලන්නේ නැහැ 73න් 61ක් අඩු කරද්දී උත්තරය 12යි සමානයි දකුණු පැත්ත අඩු වෙද්දී AA අඩු වෙනකොට A කැපිලා යනවා 15 ID ගෙන් 11 ID අඩු වෙනකොට පුතාලා 4 ID වෙනවා දකුණු පැත්තේ වම් පැත්තේ දෙන්න අඩු වෙනකොට 12යි දකුණු පැත්තේ මේ දෙන්න අඩු වෙනකොට කැපිලා යනවා 15 ID ගෙන් 11 ID අඩු වෙනකොට 4 ID දකුණු පැත්තත් 4ෙන් බෙදුවා වම් පැත්තත් 4ෙන් බෙදුවා 4 4 කැපුවා 12 4ට බෙදෙනකොට 3යි එහෙනම් අන්න අපිට D 3යි කියලා එනවා D කියන්නේ පොදු අන්තරය D කියන්නේ පොදු අන්තරය අපි දන්නවා පළවෙනි පදයට පොදු අන්තරයක් සොයන්න A සහ D සොයන්න right sir okay එකතු කරලා ගන්න බෑද කියලා මොංගල් ද ඩාලි එකතු කරද්දී AA කැපෙන්නේ නැහැ නේ අකොඩ සමගාමී සමීකරණ බේසික් AA කැපෙන්න නම් අඩු කරන්න ඕන අපි වෙනම සමගාමී ඉගෙන ගමු පුතා ඈ වෙනම සමගාමී ඉගෙන ගමු සර් කරන්ට් එක ලෙෆ්ට් ඕකේ ෆිනිෂ්ඩ් දී සමානයි 3යි කියලා ගත්තා A හොයමු A හොයමු A හොයන්න ඉඩ නැහැ පුතා මේක මකන්න වෙනවා චුට්ටි වෙලාවක් දෙන්න ලියා ගන්න බැරි වෙච්ච ළමයෙක් ලියා ගන්න මේක කරා මේ ටික හැදුවා මේ ටික හැදුවා මේක මකලා ඉතුරු ටික හදන්න යන මේ හොයාගත්ත D ගයගය එක්ක මෙයාට නැත්නම් මෙයාට දාන්න දෙන්නගෙන් එක්කෙනෙක්ට දාන්න දාපු ගමන් A ගයගේ එනවා right හරි මේ සුට්ට විතරක් මකන්නද මං මේ සමගාමී සමීකරණ දෙක ගොඩනගාගත්ත කෑල්ල විතරක් මකන්නද මේක විතරක් මකන්න දෙපා කියලා මේ කියනවා හાર્ට් එකක් දාන්න මේ මේ සුට්ට විතරයි මකන්න මේ ටික විතරයි අනික මං කරන්න පුතා මේ ටික විතරක් මකන්න මට ඉක්මනට ලියා ගන්න මේ ටික විතරක් මකන්න කීප දෙනෙක් ඉන්නවනේ ඒක නිසා මකලා බෑ ඉතින් පේනවනේ හાર્ට් දාලා තියෙනවා කීප දෙනෙක් අන්න කරන්ට් එක ලෙෆ්ට් උනා මං කිව්වේ අත හමාර වෙද්දී කරන්ට් එක ලෙෆ්ට් වෙනවා එතකොට එකපාර බුස් කාලා කීප දෙනෙක් බයිනවා ආ YouTube එක අනේ අය පිරෙනවා YouTube එකේ ඉන්නවනම් ළමයි කීප දෙනෙක් එන්න පුළුවන් 15කට විතර ඈ එන්න YouTube එකේ ඉන්නවනම් 15කට විතර එන්න පුළුවන් එන්න එන්න පුතා එන්න YouTube එකෙන් Zoom එකට එන ළමයි ඉන්නවනම් එන්න ring ගන්න දැන් කීප දෙනෙක් left උනා හරි තව ගානක් හදන්න පොඩ්ඩක් ඉඳපල්ලා මේක සමාරයක් වුන් තාම ලියා ගන්න දැන් නම් මැකුව ඈ right දීව හොයලා ඉවරයි ඒව හොයමු ඔයාලා ආස එකටද ඔයාලා ආස දෙකටද ඔයාලා ආස එකටද ඔයාලා ආස දෙකටද එකටද දෙකටද ආස දෙකට ආසයි සමහරක්
සමරකයි එකට අතයි. ඕන එකක් මං මොකට ආදේශ කරලා තවුලන්නේ. හරි. දෙක ගමුක ඉතින්. ඒහි යගය නැත්නම් කලින් එකෙත් එකට නිසා මේකෙත් එකටම ගමු. ඒහි යගේ නෙමෙයි යකෝ ඩීහි යගේ. අන්න අර ඩීහි යගය එකට ආදේශය. එකට ආදේශය. පළවෙනි එකේ මොකක්ද තියෙන්නේ? 61 සමානයි ඒ ධන 11යි ඩී පුතා. ඒක තමයි පළවෙනි සමීකරණය. ඒකට ආදේශ කරන්න. මේ සමාන්තර ශ්‍රේණි නෙමේ පුතේ ඔබ උගත් සමගාමී සමීකරණ. ඒක ඔබ කොහොම ඉගෙනගෙන තියෙනවද කියලා මම දන්නේ නැහැ. මම ඉගෙනුවේ සමාන්තර ශ්‍රේණි. එකේ ඉඳලා 6 වෙනකම් බලපු හැම එකෙක්ටම 7 වෙනකම් බලපු හැම එකෙක්ටම මේක ඊසි කියලා මම දන්නවා. හරි. 61 සමානයි ඒ ධන 11යි ඩී. 61 සමාන ඒ ධන 11යි ඩී. D කියන්නේ 3යි නං 11යි D කියන්නේ පුතා 11 සරත් 3යි 11යි D කියන්නේ 11 සරත් 3 කීයද D 3යි නං 11යි D කීයද 33යි very good 11යි D 11 සරත් 3 කීයද 33යි right 33 අරගෙන එනවා වමට එයා ඍණ වෙනවා 61 ඍණ 33 සමානයි ඒ තනි වෙනවා 61න් 33ක් අඩු වෙනකොට උත්තරය කීයද වෙන්නේ 28ක් වෙනවා අන්න එහෙනම් අපි දුක්මාංශයෙන් ඒව සහ ඩීව කියන දෙන්නම හොයාගත්තා යමෙක්ට ගැටලුවක් තියෙනවා නම් මේ රෙකෝඩ් එක නැවත නැවත බලන්න දිනේෂ් ලක්මාල් YouTube channel එක subscribe කරන්න like කරන්න comment කරන්න share කරන්න හරි උදේ මේ කොහොමත් මොන පාඩමෙත් අමාරු ගණන් තියෙනවා. සීනි බෝල ගන්නුත් තියෙනවා. දැන් අද කරන් ටිකක් අමාරු පාඩ එකක්. ඒක ඉවසා දරා ගන්න වෙනවා. ඕනේ තතපසක පණුවෙක් ඉන්නවා පුතා. එන්න. ඊළඟ එක දෙන්නම් ඈ. රයිට්. අපුදේ 6 month එකේ ළමයි අහනවා. දැනගන්න ඕනේද? 6 month course එක ගැන දැනගන්න ඕනේද? ඔව් රයිට් ආගෙන 6 month එක උදේ exam එක කල් ගියානේ ඒක චුට්ටක් කියලා ඉන්නා exam එක කල් ගියා මේ මාසේ අග ඉඳලා මුල ඉඳලා full syllabus මාස 6 න් ඉවර කරන 6 month program එකක් තියෙනවා 10 සහ 11 වසර full syllabus සම්ද night class එකක් ඇතුළුව සියල්ල night class එක 6 මාර ඉඳලා 5 වර එක වෙනකන් යනවා ඒතර මේ මාසේ කරන්න ඒකට අවශ්‍ය fundamental ටික ඒකේ theory class එකේ ඒකට අවශ්‍ය ෆන්ඩමෙන්ටල් ටික. ඒ කියන්නේ ජ්‍යාමිතිය මුල සිට ත්‍රිකෝණාංග සාමයේ සිටම මේ දවස්වල ප්‍රැක්ටිස් කරනවා. එතකොට 6 month එකේ ජ්‍යාමිතිය කරගෙන යන්න ලේසි නිසා. හරි. ඒකට ජොයින් වෙන්න අවශ්‍ය නම් ඒ කියන්නේ විස්තර අවශ්‍ය නම් මට කෙන එක එක්කෙනාට පෞද්ගලිකව රිප්ලයි කරන්න පට්ට අමාරුයි පුතේ. ගෲප් එකක් දාන්න. ඒ ගෲප් එකට එහෙම දැනගන්න අවශ්‍ය ළමයි ඇඩ් වෙන්න. හරි. 6 month course එක ගැන දැනගන්න කැමති ළමයි ගෲප් එකට ඇඩ් වෙන්න. අපේ co-host ගෲප් එකක් දාන්න. හරි සෝන් ගෲප් එක දාලා තියෙන්නේ 6 month එක ගැන විස්තර දැනගන්න ඇඩ්වෙන්ඩ කැමති ළමයි කරගන්න ඇඩ්වෙන්න මාස 6න් සිලබස් එක ඉවර කරලා ඉතුරු මාස ටික ෆුල් পেපර් ක්ලාස් එකක් විදිහට දවස් සතියේ পেපර් දෙක තුනක් වගේ සාකච්ඡා කරලා විභාගයට ලෑස්ති කරනවා තමයි මේ ප්‍රෝග්‍රෑම් එකේ කරන්නේ ඒක සරසවි සත්කාරයට බාහිරව වෙනම යන වැඩක් ඒ ගැන දැනුවත් කරන්න ඒ ගෲප් එකට ඇඩ්වෙන්ඩ කැමති ළමයි ඉන්නවා සිලබස් එක අයන්නේ සිට මුලින්ම දැන් ඔයාලට තේරෙනවනේ මේක ඉගෙන ගන්න බෑ සමගාමී බැරි ළමයිට මේක බෑ එතකොට අපි කරන්නේ සමගාමීත්ව ගන්නලා සියල්ල මුලින් ඉඳලා ඒකේ කරන්නේ. හරි. දැන් මකනවා. අලුත් ගානක්. හතරවෙනි sorry තුන්වෙනි එක. තුන්වෙනි එක ඈ. සමාන්තර ශ්‍රේණියක ආලස්වන පදය T15 70 වේ විසිවන පදය එකෙන T20 90 වේ ශ්‍රේණියේ පළමු පදයත් පොදු අම්පරයක් සොයන්න පට ගාලා වැඩේ කරන්න මේ විදියම ඔන්න මම දත්තට කියලා දෙනවා මේ තමා සූත්‍රයේ T15 සමානයි 70යි T20 සමානයි 90යි ඔන්න දත්ත දෙක දීලා තියෙන්නේ 15 වෙනි පදේ 70යි 20 වෙනි පදේ 90යි
තියරි එවුන් එන්න ඕනේ නෑ බං ඔය ගෲප් එකට රයිට් මෙන්න අලුත් ගාන පටන් ගන්න කලින් වාගේ මයි සමගාමී ජෝඩුවක් ගොඩනගන්න ඉස්සර වෙලාම සමගාමී ජෝඩුවක් ගොඩනගලා විසඳන්න විසඳලා AY DY හොයන්න විසඳලා AY DY හොයන්න ආය දාන්නලු පුතේ කෝස්ට් නැවත වතාවක් ඉච්ච දාන්න YouTube එකෙන් ඔන්න ළමයි Zoom එකට එන්න පුළුවන් තව ළමයි 12 දෙනෙකුට විතර නැවත වතාවක් ඉඩ තියෙනවා අද පෝල්ස් මේකට පෝල් එකක් දාන්නද මේකට පෝල් එකක් දාන්නද උත්තර 3යි 1යි 2යි 3යි ඒ සමානයි කියපලා පුත්‍ර ටික දීපන් ඒ සමානයි කීයද D සමානයි කීයද ඒ සමානයි කීයද D සමානයි කීයද අ පුත්‍ර දාන්න උත්තර 3ක් දෙනවා කැමති උත්තරයක් තෝරන්න නිවැරදි උත්තරය තෝරන්න ඒ සමානයි කීයද D සමානයි කීයද අ පුත්‍ර දෙන්න ඒ සමානයි 5යි D සමානයි 6යි සමහරක් අයට සමහරක් අයට D සමානයි 4යි A සමානයි කීයද ඒ සමානයි 14යි. තව සමහරක් අයට. ඒ සමානයි 6යි D සමානයි 12යි. මොකද්ද නිවැරදි උත්තරය? මොකද්ද නිවැරදි උත්තරය? 1ද 2ද 3ද? 1ද මම පෝල් එක දාන්නද තව වෙලා ඕන නේ රයිට් සුට්ටි වෙලාවක් දෙන්න වැඩේ කරන්නකෝ හරි මොකද මේක නම් ලියා ගන්න කියත් පුතේ වෙලා යනවා මට හදිස්සිය තිබ්බට පැයයි නේ බං තියෙන්නේ ඒකයි හදිස්සිය අද පැය ඇතුළත මේ කොට සිග්මන්ට් ඉවර කරන්න ඕන මොකද මගේ මේ අරමුණ තියෙන්නේ ඔයාලා මේ පැයේ ක්ලාස් එකෙන් කොහම හරි ඉක්මනට විභාග ගන්න දක්වා රයිය විභාග ගන්න හදලා පෙන්නන්න එම නැතු ඇඩ් එකක් දීලා යන්න උමනාවට නම් මෙහෙම ගන්නන්න නෑ බා මේ මේ වාගේ දේවල් කරන්නේ නෑ හරි ඔය සමහරක් අය ඇඩ් දෙන්න ඇවිල්ලා ගන්නන්නේ හරි පුතේ අපි පටන් ගන්නවා ජාමිතිය 11 වොන්ට පටන් ගන්න ආ දැන් පුතේ මේක 60යි මේක 60යි මේක x කීයද සමහරක් අය හැම ගන්නවා ආ x සමානයි 60යි දැන් බලන්න ජාමිතිය හරි ලේසි මංගු ගන්නව තමයි උතරම තේරෙන්නේ. එහෙම සම්මන් දැකලා දින සමහරක් එමු ගන්නවා. මේක හොඳයි අටවසරෙක එක්ක වාගේ. මටත් ඕකේ මේවා නොකර ඔය එහෙම යන්න තිබ්බ හැබැයි මට අවශ්‍ය කරන විභාග ගන්න දක්වා ඔයාලා වරයි. විභාග ගන්න දක්වා වරයි. ඒක නිසා මම හරි සතුටු වෙනවා මාත් එක්ක ඉන්නේ උන් ටික මේ කේස් එක මේ සමාන්තර ශ්‍රේණි පාඩම් විවරෙද්දී සමාන්තර විභාග ගන්න ටික හදනවා. ක්ෂණිකව ගුණෝත්තර පටන් ගන්න. ගුණෝත්තර ඉවර වෙච්ච ගමන් තව පාඩම පටන් ගන්නවා. ඒක ඉවර වෙච්ච ගමන් තව එකක් පටන් ගන්නවා. මේක දිගටම යනවා. රයිට්. අපි ගාන හදන්න යන්නේ පුතේ. ඉස්සර වෙලා T15 ගමු. T15 සමානයි A දන්නෙත් නැහැ හත් වලා මේ D දන්නෙත් නැහැ. හැබැයි N රින එක වෙනුවට දානවා පුතේ. T15 නිසා 15 රින එක ටී පහළවේ උත්තරය 70යි. අර තියෙන්නේ මේෙන් 70යි. එහෙනම් ටී පහළ වෙනකොට දානවා 70. සමානයි ඒ දන 15 වෙන එකක් අඩු වෙනකොට 14යි ඩී. මෙන්න පුතා පළවෙනි සමීකරණ. රයිට්. ඊළඟ එක. දැන් අපි දාන්නේ ටී 20ට. මේ සූත්‍රය දානවා ටී 20ට. ටී 20 සමානයි ඒව දන්නෙත් නැහැ හත් වලා මේ ඩීව දන්නෙත් නැහැ හැබැයි T20 දාපු ගමන් N රින එක වෙනුවට 20 රින එක කියලා ලියන්න පුළුවන් හරි T20
පී20 90යි සමානයි ඒ කියලා කියන්නේ දන්නේ නැත ඒව තමයි හොයන්න තියෙන්නේ 20n එකක් අඩු වෙනකොට 19යි 19යි t මෙන්න දෙක ඔන්න පළවෙනි සමීකරණයයි දෙවෙනි සමීකරණයයි මේ දෙක විසඳලා ඉවර වෙලා මට මේකෙන් මොකක්ද උත්තරය කියලා කියන්න රයිට් ඔන්න පෝල් එක ලොන්ච් කරනවා එනවා දෙන්න උත්තරය මට සන්තෝෂිත වෙන්න දීපල්ලා 500ට වඩා වැඩි උත්තරයක් මොකද මේක සම්පූර්ණයෙන් ලකුණු 10 ප්‍රශ්න වල මෙන්න මේ වගේ වහලා තියෙනවා මම දැකලා තියෙනවා හරි රයිට් ඔන්න ලොන්ච් කරා ග්‍රේඩ් 10 එක 6 මන් තියෙනවා එකද දෙකද තුනද ඔ මේ වෙද්දී නිවැරදි පිළිතුරු සංඛ්‍යාව 100 පහු කරා 200 පහු කරා 300 පහු කරා 400 පහු කරා 500 පහු කරා එල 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 ජය වේවා 600 පහු කරා 600 පහු කරා 600යි ඇවරයි 600යි ඇවරයි 600යි 600යි 600 පැන්නුවා 600 පැන්නුවා 600 පැන්නුවා රයිට් ඒ ඇසේ වෙත් තුනෙන් එකක්වත් ආපෙ නැති වුණොත් ඉන්නවා උන් ටික නියමයි අනිත් ළමයි හොඳයි මේ තුනෙන් එකක්වත් ආපෙ නැති උන්ට කි නියමයි සුපිරි අනිත් අය හොඳයි මේ තුනෙන් එකක්වත් ආපෙ නැති අය හොඳයි හරි නේ කැම්පස් වල එක්සෑම් වා රයිට් නියමයි ඈ හොඳයි රිසල්ට් එක හොඳයි පුතේ තාම තුන්වෙනි ගානනේ මේ ක්ලාස් එක පැය දෙකක් තිබ්බනම් පට්ට කරන්න දෙයක් නැහැ ඉතින් අපි හැම ගුරුවරෙක්ටම වෙලාව දෙන්න බෑ දැන් හර්ෂ සර්ට 8 වෙද්දින් දෙන්න ඕන හරි ඒකනේ මේ හදිස්සිය බං ඇත්තටම ගණිතයේ පැයෙන් ටිකක් ගන්න අමාරුයි නමුත් මම උපරිමේ try කරනවා පුතා අට පුළුවන් උපරිමේ දෙන්න රයිට් පුතේ ඇත්තටම නිවැරදි උත්තරේ දෙක ඒක එන්න කොහමද කියලා අපි බලමු හරි d සමානයි 4යි a සමානයි 14යි ඉන්න රයිට් පුතා මේක විසඳමු 70 සමානයි a දන 14යි d මෙන්න පුතා පළමු සමීකරණය 90 සමානයි a දන 19යි d මෙන්න අපේ දෙවන සමීකරණය සමීකරණ දෙක අඩු කරමු 90 70ක් අඩු වෙනකොට 20යි මම මොකද්ද කරන්නේ මේ දෙවන සමීකරණයෙන් පළවෙනි සමීකරණය අඩු කරනවා වම් පැති අඩු වෙනකොට 90 70ක් 20යි දකුණු පැති අඩු වෙනකොට a-ගෙන් a අඩු වෙනකොට a a කැපිලා යනවා 14යි d ගේ sorry 19යි d ගෙන් 14යි d අඩු වෙනකොට උත්තරය 5යි d වෙනවා 5යි d වෙනවා මේ පැත්තත් පහෙන් බෙදුවා මේ පැත්තත් පහෙන් බෙදුවා පහ පහ කැපුවා 25ට බෙදද්දී 4යි එහෙනම් අන්න අපිට උත්තර එනවා d සමානයි 4යි කියලා යකෝ මේ දෙකත් අරගෙන දීලා ඒ දෙක අඩු කරලා මේක ගන්න බැරි වුන් ඉඳලා තියෙනවා ඒ කියන්නේ එකක්වත් ආවෙ නැහැ කියලා තිබ්බේ right පැදලි එල ජය වේවා right ඔන්න d හොයාගෙන ඉවරයි මේ d ගැගය එක්ක එකට ඔබලා නැත්තම් දෙකට ඔබලා ඒව හොයා ගන්න. එච්චරයි. අපි මෙතනින්ම කරමු බං. එහා පැත්තේම හදමුද? අය මෙහා පැත්තට යන්න මොකටද නේ? මෙතන හදලා දා. ඉඩ ඇතිනේ? Yes, ඉඩ ඇති. d හි අගය එකටද දෙකටද? එක හොඳයි නේ. ආ. d හි අගය එකට ආදේශයෙන් එකට ආදේශ පළවෙනි සමීකරණයේ 70 සමානයි a දන 14යි d ආදේශ කරමු 70 සමානයි a දන d කියන්නේ 4යි එහෙනම් 14යි d කියන්නේ කීයද 14 වරක් 4 කීයද 14 වරක් 4 56යි පුතා 14 වරක් d d කියන්නේ 4යි 14 වරක් 4 56යි ධන 56 වමට ගේන්න 70 ඍණ 56ක් වෙනවා සමානයි a 70ෙන් 56ක් අඩු වෙනකොට 14යි අන්න එනවා d සමානයි 4යි a සමානයි 14යි ඒ තව ටික වෙලාවක් තියෙනවා තව එකක් හදලා යන්න ගැම්මට හදමු ගැම්මෙන් හදමු කම්මැලි වෙන්න එපා රයිට් යට මුකුත් මකන්නේ නැහැ තව එකක් හදලා යන්න මේක ප්‍රැක්ටිස් වෙන්න තව එකක් හදලා යන්න අපි තනියෙන් හදපල්ලා එකට පෝල් එකක් දානවා රයිට් එන හතරවෙනි එක දෙනවා මේවා එකක්වත් මකන්න නැහැ බය වෙන්න එපා හතරවෙනි එක දෙනවා මේක මකමු ගාන වෙනස් වෙන නිසා සමාන්තර ශ්‍රේණියක 25 වන පදය
අතලිස් වන පදය ඊ හතලිය ඇත්ත පහයි ශ්‍රේණියයේ පළවෙනි පදයත් පොදු අන්තරයක් සොයන්න ආයපා එපා සොරි පොඩ්ඩක් ගාන වෙනස් කරන්න වෙනවා ටී විසි පහ ඇත්ත පහයි ටී විසි පහ ඇත්ත පහයි සොරි හතලිස් වන පදය එකසිය පහයි ඔන්න ගාන සුට්ටක් වෙනස් කරා රයිට් ඔන්න අලුත් ගාන ගන්න මේ තියෙන අලුත් එක පට පට කාලා ලියන වැඩේ කරා හතරවෙනි ගාන සමාන්තර ශ්‍රේණියක 25 වන පදය T 25 ඇත්ත පහවේ 40 වන පදය ගැන T 40 105 වේ ශ්‍රේණියේ පළවෙනි පදයත් පොදු අන්තරයක් සොයන්න ශ්‍රේණියේ පළවෙනි පදයත් පොදු අන්තරයක් සොයන්න ශ්‍රේණියේ පළමු පදයට පොදු අන්තරයක් සොයන්න. රයිට් ඔන්න හදන්න. ඔබට හදන්න වෙලාව දීලා තියෙන්නේ. යැස්සේ මං චුට්ටක් බලන්න පාස් පේපර් වල මේ වගේ ප්‍රශ්න අහලා තියෙන අවුරුදු මොනවද කියලා. මං පාස් පේපර් PDF එක ගන්නවා විනාඩියක් ඉන්න. ඇට් 6 මන්ත් එකට ජොයින් වෙන්න කැමති ළමයි 6 මන්ත් එකේ ගෲප් එකට ඇඩ් වෙන්න කෝස් දාලා ඇති. අපේ සරස විසත්කාර ෆ්‍රී ලින්ක්ස් වලට ඇතුළත් වෙන්න බලාපොරොත්තු වෙන ළමයි ඒ ලින්ක් දාලා තියවට ඇතුළත් වෙන්න. Sorry. මම මට චුට්ටක් අසනීපයි මේ දවස්වල. චෝක් ටස්ට් එක වැඩිපුර වදින්න නිසාත් දන්න. ලංකාසෙන් නම් කොච්චර චෝක් ටස්ට් එක පාවිච්චි කරත් හිණයක්වත් නෑ පුතා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් පුතේ. හරි. මේක කොච්චර වැදගත් වෙලා තියෙනවද කියලා මෙන්න මේ රටාවෙන් ප්‍රශ්න අහලා තියෙනවා පසුගිය අවුරුදු වල. මේ බලන්න. කෙලින්ම මම උඹලා මේ විභාගෙට ලෑස්ති කරනවා කරන්න උඹලට තේරෙන්නේ නැති වුණාට චුට්ටක් මේ PDF එක බලපල්ලා රයිට් දී ඇති සමාන්තර ශ්‍රේණියක පළවෙනි පදයේ 3ද 11 වෙනි පදය 43ද වේ පොදු අන්තරයේ 4 වන බව පෙන්වන්න දැක්කද දැක්කද ඔයාලා රයිට් ඇසේ දාපල්ලා ඔන්න ඕවට තමයි ප්‍රැක්ටිස් කරන්නේ නැතුව පුතේ මම මේ සරසවි සත්කාරයට එදා ඇඩ් දෙන්න ආවෙත් නැහැ අද ඇඩ් දෙන්න දෙන්නෙත් නැහැ සමාන්තර ශ්‍රේණියේ 3 වෙනි පදය හා 5 වෙනි පදය ඔන්න ඔහම තියෙනවා රයිට් ඔවා සියල්ලන්ට මම හුරු කරනවා මේ පෞගේ අවුරුදු වල සාමාන්‍ය පෙළ විභාග ප්‍රශ්න රයිට් පෞගේ අවුරුදු වල සාමාන්‍ය පෙළ විභාග ප්‍රශ්න ඒ නිසා මේ ටික ටික අපි එන්නේ සා පෙළ විභාගයට ලං වෙන්නේ පුතේ හරි ඉඳා ගැම්මෙන් කරපල්ලා අපේ තියරි ක්ලාස් වල ඉන්න ළමයි 6 මන්ත් එකට ඇඩ් වෙන්න ඕනේ නෑ යකෝ ඒකම තමයි 6 මන්ත් බවට පත් වෙන්නේ එහෙම නේද අලුතෙන් කවුරු හරි 6 මන්ත් එකට ඇඩ් වෙන්න බලාපොරොත්තු වෙන ඉන්නවනම් ඒ ගෲප් එකට ඇතුළත් වෙන්න. විස්තර ටික දෙන්න සම්පූර්ණයෙන්ම. කාලසටහන ඇතුළේ සියල්ල දෙන්න. කොහොමද වෙන්නේ කියලා. සතියට පැය 12ක් ක්ලාස් තියෙනවා. 12ත් 15ත් අතර ප්‍රමාණයක්. රයිට්. ඊට පස්සේ මාස 6න් සිලබස් ඉවර කරාට පස්සේ අපි සම්පූර්ණම පේපර් ඩිස්කෂන් එකක් කරනවා. ඊතුරු මාස 3ම පේපර්. ස්පීඩ් රිවිෂන් එකක් එක්ක පේපර්. ඔයාලට මතක ඇති ගියපාර අයලා කලාට කොහොමද ස්පීඩ් රිවිෂන් එක කරේ කියලා. ඒ විදිහට. රයිට්. මේකේ T25 75යි. TN සමානයි A දන එන්ට්‍රින් එක වතාවටි T25ට ආදේශ කරමු T25 දාමු T25 සමානයි A දන්නෙත් නැත අත්තික්කේ D දන්නෙත් නැත හැබැයි එන්ට්‍රින් එක වෙනුවට දාන්න පුළුවන් T25 නිසා 25 රින එක කියලා එල T25 අපි දන්නවා කීයද 75යි එහෙනම් දැන් T25 වෙනුවටත් දානවා 75 සමානයි
ඒ දන 25න් එකක් අඩු වෙද්දී 24යි උතරය 24යි ටී මේක එක රයිට් ඔන්න පළවෙනි සමීකරණය අරගෙන ඉවරයි අපි යනවා දැන් දෙවන සමීකරණය ගන්න T40 T40 සමානයි ඒ දන ඒ දන්නෙත් නෑ D දන්නෙත් නෑ හැබැයි N ඍණ එක වෙනුවට දාන්න පුළුවන් T40 නිසා 40 ඍණ එක කියලා T40 කියන්නේ පුතේ 105යි 105යි ඒ දන 40න් එකක් අඩු වෙනකොට කීයද 39යි D මේක දෙක හරි දෙකෙන් එක අඩු කරමු දෙවන සමීකරණය පළවෙනි සමීකරණය लिया ले मुने देखो समय कर दे के कलंग लासन लिया गिमु हत्या पास समाना ये दान विसियात राईडी मैं के एक्का सीए पास समाना ये दान तीसना में आईडी राइट देवन समय करने पलवनी समय करने आडू करन एक्का सीए पहाड़ी ने हत्या पाह समाना ये दाखनु पैती आडू एनो कड़पुते एक्का पार रगांड तीसना में यार डी के निश्चित रहे डी आडू इनको उत्तर एक ही है द पहलवाई डी ए ए आडू एक दिन क्या पिला है ना एक असीय पहन है तब आकार इनको तिहाई तिह समान है पहलवाई डी देखते हम पहलवे में दला डी टा उत्तर एक गन देखते हम पहलवे में दला डी टा उत्तर एक गन पहलव पहलव कपन डी समान है तिह पहलव टे बेदना को उत्तर है देखा देखाई डी समान है देखाई කුටා පෝල්ස් දාන්න බැරි වුණානේ ආ තිකේ ඒට පෝල් එකක් දාන්න ඈ අවුතර 3යි 1 2 3 දැන් මට කියපලා ඒට ආපු උත්තරය සිංහල කියන්න ආ ඒ සමානයි 17යි ඒ සමානයි 37යි give me your answer කියන්න මොකක්ද උත්තරය කියලා කියන්න right ඔන්න පෝල් එක ලොන්ච් කරනවා अन्न पोल लेके लॉन्च करना ओबा सूदा नाम दे मामा सूदा नाम राइट रीलॉन्च पोल 1 2 3 तेरे उत्तर है ओमे दिस सीक्रेन निवार दूसरा संख्या विहल ना की नौपिटा पे ना तुंसीय पैन्ना हार्सीय पैन्ना पांसीय पैन्ना आयसीय पैन्ना नेतामने तामने राइट इला पोल लगा आवे नहीं सर समारक लम्हे ट पोल लगे ना पराक्कू ना होता है मैं कैटल हुए ना समारक का चुट्टा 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 के ना पराक्कू है सर नटन लगो ये मन नटन ने अटसी अपन हाँ काउंट मन नटन तो ना ऐसी ये वड़ा निवारद उत्तर है ना कोटा माँ पोल लगे ना वातनु सबमिट पे नेसेट दगी ना वाला ඒ සමානයි 27යි දෙවෙනි උත්තරය රයිට් ආදේශ කරමු D හි අගය එකට හෝ දෙකට ආදේශ කරන්න යන්නේ D හි අගය මම ආදේශ කරනවා එකට එකට පළවෙනි සමීකරණය ලියන්න 75 සමානයි A දන 24යි D ආදේශ කරගෙන යන්න සමානයි A දන ते डी की अन्य देखा ही नांग विसी हातराई डी की अन्य विसी हातरा वरक देख हातलिस आता है दाना हातलिस आटा वामटे अत्ता पाये हातलिस और ना बुते बहुमा अमारुएन अदा सारा सविसात करे पलविनी वताव डे काले कलमना करने करके ना पट्टा मामारु पार्टी के तमाय आदेश करे अरे मुकदमे में पार्टी के उगाना वाले के तो येरने वाली पैया अतुलतर वेकिंग वेकिंग पुलवां ऊपर ही में पहेदली करा माँगी तरह माँ बिना अतावक पत क्यों बना है गति कटे उगाने के निया पुते राइट अरे अभी हेटा थम बना वा पुते यम के टलु वाती है ना वाना वीडियो के देतुं पारा खरे बाला पाला राइट पैया के अतुलतर कराना पट्टा मारु वेडक तमाय मांगा दे करे में अरे बंद उगाने बटी के तेरु ना दिखे पाले सर वेला राइट एलर මට ඒ වචනේ ඇති සුපිරියට ම තේරුණා කියන වචනේ මට හොඳටම ඇති 6 මන්තකට ඇඩ් වෙන්න ඕන ළමයි ඒ විස්තර ගන්න ඕන ළමයි ඒකට ගෲප් එකට යන්න
ෆ්‍රී ලින්ක් එක අපේ සරසවි group වලට add වෙන්න කැමති official එකට add වෙන්න කැමති ළමයි ඉන්නවා නම් ඒ group එකට යන්න right අනිවාර්යයෙන්ම සුපිරියට තේරුණා right එච්චරයි පුතා හරි එච්චරයි උඹලට කොහොමත් class set එකට මිදපල්ලා සමාන්තර ශ්‍රේණි ලකුණු 10 අරන් දෙන්නම් හරි සමහරක් ඒ ගණන් මේ අපි හදනකොට වඩා පට්ට simple low level ගන්න හරි එහෙනම් ජය වේවා මේ හර්ෂ සර්ගේ link එක දාන්න පුතා හර්ෂ සර්ගේ link එක දාන්න ඔක්කොටම වැදලා තව පොඩ්ඩක් වැදුනා එහෙනම් එච්චරයි right හර්ෂ සර්ගේ link එක දාන්න හර්ෂගේ link එක දාන්න link එක දාන්න යාළුවන්ට ආරාධනා කරන්න පුතේ ඊළඟ දවස් class එකට ඔයාලා group සදාගෙන official එකේ link ටික ඒ group වලට දාන්න යාළුවන්ව දැනුවත් කරන්න යාළුව දාලා group හදනවා official එකේ link විස්තර ඒවට දාන්න right හර්ෂසේගේ link එක දැම්මද පුතා හරි පුතා බායි පුදුසර්ණයි දෙවිපිටයි ඉන්න ආසිතන ගණිත පන්තියක් නියමයි සන්තෝෂයි ආදරේ සර් මැත්ස් නම් දිනේ සර් නියමයි ජය වේවා අරු කමෙන්ට් එක දැක්කම පට සතුටුයි අතර රයිට් හර්ෂසගේ ලින්ක් එක ගත්තනේ පුතාලා හර්ෂසගේ ලින්ක් එක ගත්තනේ රයිට් එලා Recording malam menurut kita komen tekan dan menurut kita lama recording malam apa kata nama nama prasuni sa right komen tekan dan YouTube ya cai beba usar naik are dewi pitai